iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ වල සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගියනේ සුපිරිම ට්‍රික් එකක් ඔයාලගේ charging එක සඳහා සුපිරිම ට්‍රික් එකක් තමයි අද ගියනේ ඔයාලගේ ෆෝන් charger එකට වැදගත් වෙන සුපිරිම ට්‍රික් එකක් අද ගියනේ ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එක ස්කිප් නොකර බලන්න ඔයාලට ගොඩක් වැදගත් වෙන සුපිරිම ට්‍රික් එකක් අද ගියනවා. එහෙනම් අපි වීඩියෝ එක ගිහලා මොකද්ද මේ ට්‍රික් එක කියලා. ඔන්න යාළුවනේ මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන මගේ පළවෙනි කමෙන්ට් එකට මම පින් කරලා දෙන පළවෙනි කමෙන්ට් එකක්. ඒ කමෙන්ට් එකේ දාලා දෙනවා ලින්ක් එකක්. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයා මේ මම කියලා දෙන ඇප් එක ඩවුන්ලෝඩ් කරලා ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මේ ඇප් එක ඕපන් කරගන්න. ඔන්න ඊට පස්සේ පොඩි මෙතන ඇනලයිස් එකක් යනවා. ඒක පොඩ්ඩක් යනකම් ඉන්න. ඔන්න යාළුවනේ ඊට පස්සේ මෙතන තියෙනවා get started කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙතන device කියලා දෙනවා. ඒකෙන් ඔයාගේ phone device එක මෙතන තෝරන්න. මම මෙතන device එක තෝරනවා. ඊට පස්සේ යාළුවනේ මෙතනින් පල්ලෙහාට ගිහලා මෙන්න මෙතන තියෙනවා show after unlock කියලා අන්න ඒක ටික් එක දාන්න. ඊට පස්සේ යාළුවනේ ඔයා කරන්න ඕන මෙතන confirm කියන බටන් එක press කරන්න. ඊට පස්සේ මෙතන go it කියලා අන්න ඒක ක්ලික් කරන්න යාළුවනේ. එතනින් ගිහලා ඔයා මේ app එකට permission දෙන්න මගේ යාළුවනේ. ඊට පස්සේ යාළුවනේ බැක් යන්න. ඊට පස්සේ යාළුවනේ කරන්න ඕන මෙන්න මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා බැටරි කලර් කියලා. එන්න දෙන බැටරියට කලර් එකක් දෙන්න. මම මෙතන කොළ පාට දෙනවා. ඊට පස්සේ apply කියන බටන් එක press කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා බැටරි percentage කලර්. මෙතන percentage එක පෙන්න කලර් එක ඒක on කරගන්න. ඒකට ඔයා කැමති කලර් එක දෙන්න. මම රතු පාට දෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙතන තව තියෙනවා ඒ අයිකන් ඕන නම් කලර්ස් දාගන්න පුළුවන්. මම ඒක දාන්න යන්නේ නැහැ. ඊට පස්සේ ඉතින් පල්ලෙහාට ගිහිල්ලා මෙන්න මෙතන off කියන බටන් එක අන්න ඒක press කරන්න. දැන් යාළුවනේ ඔයා මේ app එක on කරගන්නයි හදන්නේ. ඔන්න ඔතන තියෙන off කියන බටන් එක උඩ මෙන්න මේ සලකුණක් තියෙනවා. ඒ සලකුණ උඩ press කරන්න. මම press කරනවා. ඔන්න දැන් මේ ඔයා හදාගන්න settings ඔක්කොම හදලා ඉවරයි. දැන් ඔයාලට තියෙන යාළුවනේ මේකෙන් app එකෙන් ඉවත් වෙලා යන්න. ඔන්න දැන් මම app එකෙන් ඉවත් වුණා යාළුවනේ. දැන් ඔයාලට තියෙන්නේ ඔන්න මම මගේ charger එක connect කරනවා. ඔයාලට පෙනේවි. ඔන්න මම connect කරනවා. ඔන්න යාළුවනේ දැන් ඔයාලට පේනවා ඔයාගේ ෆෝන් එකේ ඔයාගේ charge වෙන ෆෝන් එක ඇත්තටම ඔයාලා දැක්කම ආසිතින් විතර ෆෝන් එක charge වෙනවා. back cam එක ෆෝන් එකේ charge වෙන ප්‍රසතේ ඇත මදර් බෝඩ් එකේ තියෙන මදර් බෝඩ් එක ඒ සියල්ල පෙන්වු කරනවා. ඔයාලට charging pin එක තියෙන තැන ඒ සියල්ල ලස්සන පෙන්වු කරනවා. ඇත්තටම ඔයාගේ ෆෝන් එක හරියට select කරන් පස්සේ ඔයාලට ඒ සියල්ල හරියට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේ ක්‍රමය හරහා ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක off නොවන විදිහට ඔයාගේ charge වෙන ප්‍රමාණය බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ලස්සනට ඉතාලම ලස්සනට ඉතාලම quality එකට ඔයාලට මේ විදිහට ඔයාගේ ෆෝන් එක charge කිරීමේදී බලා ගැනීමේ හැකියාව තියෙනවා. තවත් කෙනෙකුට බලන්න ආස හිතෙන විදිහට මේක charge වීමේ වෙන නිසා ඇත්තටම ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක ඔයාලට සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. මම හිතනවා ඔයාලට වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න. ඒ වගේම තවත් බලන්න share කරන්න අමතක කරන්න එපා. මගේ channel අලුත් කෙනෙක් පල්ලෙහා තියෙන නෝටිෆිකේෂන් subscribe button click කරලා මගේ channel එකත් එකතු වෙන්න. හරි යාළුවනේ නම් මේ වගේ අලුත් වීඩියෝ කරන් හැටෙන ගිහින් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.